ජෝ ස්ටුවර්ට් සමාගම ශ්‍රී ලංකාවේ පැරණිතම සමාගම ලෙස එහි 190 වන සංවත්සරය සමරනු ලබන අතර එය නිමිති කරගනිමින් සමාජ සත්කාර වැඩසටහන් රාශියක් සිදු කිරීමට කටයුතු සූදානම් කර ඇත. ඒ අනුව උඳුවප් පොහෝ දිනයෙන් ආරම්භ වූ සිරිපා කරුණා සමය පුරා සිරිපා කරුණාවේ යෙදෙන සැදැහැවතුන්ගේ දෙපා සුවය වෙනුවෙන් පැය 24 පුරා ජෝ ස්ටුවර්ට් හෙල්ත් වෙතින් දෙපා සත්කාරයක් නොමිලේ ලබා දීමේ වැඩසටහනක් පසුගියදා ආරම්භ වුණා. සමාජ සේවා කටයුත්තක් වශයෙන් මේ සිරිපාද වන්දනා සමයේ බැතිමතුන්ට වේදනානාශක බාම් වර්ගයක් වෙළඳපොළට හඳුන්වා දී තිබෙනවා. සම්පූර්ණ දේශීය නිෂ්පාදිත GS Rapidex නමින්. ඉතින් අපි ආයාචනය කර සිටිනවා සියලුම බැතිමතුන් මේ නල්ලතන්නියේ සිට සිරිපාදස්ථානයට වඳින සියලුම බැතිමතුන් මේ ජෝස් ටුවර්ස් මධ්‍යස්ථානයට පැමිණ නොමිලේ මේ සේවාව ලබා ගන්නා සෙට. කකුල් ලොකු වේදනාවකින් තමයි තිබුණේ. මේ ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ ලොකු සහනයක් දැනෙනවා. ඒකට ගොඩක් පිං කියලා තමයි කියන්න තියෙන්නේ. බැහැලා දැන් මේ එන වෙලාවේ කකුල් වල ලොකු අමාරුවක් තිබ්බා. මසාජ් එකක් දාගන්න ඇත්තටම තැනක් බල බල ආවේ. ඒ තමයි රැපිඩෙක්ස් එක තිබ්බේ. ඇත්තටම මේක බොහොම හොඳ වැඩක් සමාජ සත්කාරයක් විදිහට රැපිඩෙක්ස් එකෙන් කරන එක.